අයබෝන් සීතාවක පුරවරයේ දැවන්තම මංගල ප්‍රදර්ශනය Royal Wedding Show 2019 සම්බන්ධ වෙන්න ආරාධනා කරන සියලුම දෙනාට සැප්තැම්බර් 28 29 දෙදින පුරා උදෑසන 10 සිට රාත්‍රිය 10 දක්වා අපි මේ වෙන විටත් සියලු කටයුතු සූදානම් කරලායි තියන්නේ. ශ්‍රේෂ්ඨ ප්‍රවීණයන් ඔබගේ විවාහ මංගලය සඳහා කොහොමද සම්බන්ධ කරගන්නේ කියන එක එදාට කතා කරන්න පුළුවන්. ඒක නිසායි අපි ආරාධනා කරන්නේ 2020 21 22 වර්ෂවල විවාහ වෙන්න ඔබ සියලු දෙනාට එන්නේ එදාට ලස්සනම ලස්සන සංදර්ශන රසක් සමගින් පවුලේ සියලු දෙනාට විනෝද වන්න පුළුවන් අති උත්කර්ෂවත් වැඩසටහන් අපි සංවිධානය කරලා තියෙනවා. මිලියන 3ක් අපි ප්‍රථම ත්‍යාගය වෙනුවෙනුත් මිලියන 2ක් අපේ විශේෂ මංගල සැපයුම් කරුවන් වෙනුත් ඔබට ත්‍යාග සූදානම් කරලා තියෙනවා. ආරාධනා කරන්න කැමති එන්න සියලුම දෙනා සැප්තැම්බර් මාස 28 29 දෙදින පුරා උදෑසන 10 සිට රාත්‍රී 10 දක්වා මේ Royal Wedding Show exhibition එකත් සමග සම්බන්ධ වෙන්න. ඔබට වැඩි විස්තර අවශ්‍ය නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න Royal Wedding Show event page එකත් එක්කමයි ඒත් එක්කම Seethawaka Regency fan page එකත් එක්ක ඔබට සියලු වැඩි විස්තර එයින් දැනගන්න පුළුවන්. ඒ වගේමයි මතක් කරන්නේ විශේෂයෙන් තව දින 25යි තියෙන්නේ. අනාගතයේ විවාහ වෙන්න ඉන්න ඔබේ සිහිනේ යථාර්ථයක් බවට පත් කරගන්න එකතු වෙන්න Seethawaka Regency අපිත් සමග.